පස්වරුවේ අම්පාර සමන්තුරේ ජනාධිපති අනුර කුමාර මහතා සහභාගී වූ ජන රැළියක් අවසානයේ වේදිකාවෙන් නික්ම යන ජනාධිපතිවරයාට සමීප වීමට ජනතාව උත්සාහ කරන අවස්ථාවේ පිරිසට මැදි වී සිර වී සිටි දැරියක දැක ජනපතිවරයා එම දැරිය බේරා ගන්නට ඉදිරිපත් විය. ජනපති තමාම ඉදිරිපත් වී ඇය ඔසවා එතන සිට වෙන තැනක තබන අතර ඇයගේ රැකවරණය වෙනුවෙන් ඉදිරිපත් වී කටයුතු කළේය. මෙම සිද්ධිය කතාබහට ලක් වූ සිදුවීමක් බවට පත්විය. මේ තියෙන්නේ මිනිසුන් විසින් ඔහු ගැන තබා තිබූ සටහන් කිහිපයක්ය. රටේ බිහි වූ වාසනාවන්ත නායකයා ඔබයි. මෙහෙම ආදරයක් ලබන්න තරම් ඉතින් මොනවද කරන්න බැරි එකමුතුකම තියෙනවනම්. තාත්තෙක් වගේ අර දෝණි තෙරපෙයි කියලා උස්සලා ගත්තේ. මම බලන්නම ආස. අනුර සහෝදරයා එන මේ ටික තමයි. මොකද සහෝදරයාට මිනිස්සු ආදරය කරන හැටි දැක්කම මට හරිම සතුටුයි. සහෝදරයා කියන හැමදේම මට කටපාඩම්. සහෝදරයා කියන හැමදේම මම දන්නවා. මට අනුර සහෝදරයාගේ හිත කියවන්න පුළුවන්. ඒක හරි සුදුයි. ලස්සනයි. කැත දේවල් මොනවත්ම නැහැ..